කවිෂ්, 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 කවිෂ්. අයියෝ කොහෙ ගිහිල්ලාද මන්දා? කවිෂ්. අයියෝ නෑනේ. කොහෙ ගිහිල්ලාද මන්දා අප්පා? ෆෝන් එකත් වැඩ නෑනේ. හෙලෝ. කොහෙද අනේ ගියේ මට කියන්නෙත් නැතුව? මම මේ ගේ හැමතැනම හොයනවා. ඇයි අනේ කෑ ගහන්නේ? මං මේ ටවුන් එකට පොඩ්ඩක් ආවා. මේ මාර වැඩක් අනේ වෙලා තියෙන්නේ. චමරිලා එනවලු. එයාලා මේ ළඟටම ඇවිල්ලානේ කෝල් කළේ. ෂා මරුනේ. එහෙනම් රවිදුවටත් එන්න කියමු නේද? රවිදුව? රවිදුව තමයි. ගේ හරි කන්න දෙන කිසිම දෙයක් නැහැ. ඔයා නම් කියයි. කොහේ යනවද මන් දන්නේ නෑ. මාවත් එක්ක යන තැනක අරන් යන්න ඕනේ. දැන් ඉතින් මං මේ මර උගුලේ පැටලුණානේ. අයියෝ දැන් මොකද කරන්නේ? අයියෝ ඇවිල්ලාද කොහෙද? ආ චමරි ඉක්මනටම ඇවිල්ලානේ. ඔව් අනේ මේ ළඟනේ හිටියේ. ආ සපුනි. ආ රවිදු ඔයත් ආවද? ඔව් කවිච් මට එන්න කිව්වනේ කෑමක් තියෙනවා කියලා. ආ එන්න චමරි ඔයත් ඉඳ ගන්න. ඔය කකුල ගනින්කො බං මට වාඩි වෙන්න. උඹත් කෑමක් හැදුවොත් නැති දෙනක් නෑනේ. කොහේ හරි කෑමක් හැදුවොත් බෙල් ගහනවද බං උඹලා ගෙදර? මොකද අනේ මේ බය වෙලා? වාඩි වෙන්නකො පොඩ්ඩක් මෙතනින් කතා කරන්න. මේ කෝ කවිෂ් වොෂ්රූම් එකේද? ආ නෑ නෑ මේ එයා චුට්ටකට එළියට ගියා. දැන් එයි. එළියට ගිහිල්ලා මේ මට දැන් ගෙදර කෑමක් තියෙනවා කියලා එන්න කිව්වනේ. අපෝ උඹට කන බනේමයි බං. පොඩ්ඩක් මැනස් තියාගනින්කෝ. ආ චමරි ඔයාලා ආවද? ඔව් අනේ මේ ළඟකට ආපු ගමන් ඔය දෙන්නවත් බල්ලා යන්න එන්නේ. හරි හරි එහෙනම් මොනවා හරි කාලම එමු. එන්න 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 එන්න. යන් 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 යන්. මොනවද මේ කන්න දෙන්නේ? මේ තියෙන්නේ. කෝ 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 එහාට. අනේ ඔයාලා සෑහෙන්න කෑම හදලානේ. මේ වෙලාවේ නම් කන්නත් බෑ අප්පා. උඹට බැරිද? මට දීපන්. කොහෙන්ද අනේ මේ? හරි එහෙනම් ඔයගොල්ලෝ කන්න. එයාලා හොඳට කන්න. මාර රසයි නේ. රසයි. මාර ෆ්‍රෙෂ් අනේ. Fresh fresh. මේ කඩෙන් ගෙනාවු පාටක් නම් නෑ අනේ. නෑ නෑ. ගෙදර හදලා වගේ. මාර රසයි නේද? මේ ඉන්නකෝ කොහෙන්ද අනේ මෙච්චර කෑම? ඔයා කොහොමද මෙච්චර කෑම ගොඩක් හැදුවේ? ඔයාට තේ එකක්වත් හදාගන්න බෑනේ. මේ තියෙන්නේ. ආ මේ ෆිනෙගල් නේ. ඔව් අනේ ඕන කෙනෙක්ට මේවා ලේසියෙන්ම හදාගන්න පුළුවන්නේ. අනික දැන් හැදුවා වගේ මාරම ෆ්‍රෙෂ්. මට තව කේක් කෑල්ලක් දාන්න. අනික ගෙදරමයි හැදුවේ කියලා ඕන කෙනෙක්ට කට පුරා කියන්න පුළුවන්. හෝම් මේඩ් රස හොඳට තියෙනවා. මේ ඔක්කොම අපිට කපන්. එතකොට අපිට මේවා ගෙදර ගෙනල්ලා ෆ්‍රිජ් එකේ තියාගෙන ඕන වෙලාවට හීට් කරලා කන්න පුළුවන්ද? ඒකනේ මං මේ කරලා තියෙන්නේ. ආ මාව කසාද බැන්ද කැරුණම මොලේ ඇති වැඩක් කළාමද කොහෙද? මේ අපිත් යන් ෆිනගල් මොනවා හරි කන්න. යන් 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 යන්. මට ඉස්මනොත් ආවා වගේ අයියෝ. අපිව ගෙදර ගිහින් දාන්න අයියෝ. අයියෝ. ෆිනගල්නේ කන්න කන්න ආස හිතෙන්නේ නැති. දැනිම ඔක්කොම කැවෙන්නේ නැති. අයියෝ අපරාධේ.